Perpetual Himikaru pahal sunudada kuayali riman Arjun Aloysius agia takne. Siete FM gode ana lakshya dinu wasana mantin. Europe sitale panas pahak maradamai. Pratamin deshi puat. Tuma ye saha adadine polonnaru pradeshe pavati wedasrahan kihipekata ekpuna. Edi janadhipati tumahata apuru addakimakata da muhuna dimata siduwuna. பசுகிய வசரே செப்டம்பர் மாச கவுடுல்ல பிரதேசியை பெவத்தி ரசுவிமக் அத்தரத்துர ஜனாதிபதி மைத்ரிபால சிரிசேன மெத்தத்துமாவேத் திவா புஞ்சி தியனியாக எம்ம ரசுவிம அவசன் வனத்துரும் ஜனாதிபதி துமா சமக துருலட்டவி ரைந்தி சிடியா மெம்ம சிதுவிம் எதின சேலு வித்யுத் சா மோத்ரித மாத்யத வார்த்தா கரத்திபுனா மெம்ம சிதுவீம மத்தகே ரந்துனு ஜனாதிபதிதுமா மெத்ரிகிரிய பிரதேசை பெவதி உத்சவேக்கின் அனுதுருவ தினுல்யா ஜனாதினம்மு மெம்ம சுரதால் தீனியகே நிவசட கொடவேதீமட்டு அமதக கலேனே மெலேச நிவசட பெமினி ஜனாதிபதிதுமா ஐகே சுவதுக் விமசுவாதர எம நிவசே திபு ஜனாதிபதிதுமா சஹா மெம புஞ்சி தீனியகே ஹமுவிம பிலிபந்த ஊ புவத்பத் வார்த்தா கேப்பியாக்த மெஹிதி ஜனாதிபதிதுமாட்ட பென்வாதி பெனவா மெம சிதுவீம இதாம சுந்தர மோகதாக் கூபவாய் ஜனாதிபதிதுமா பிரகாஷ கரதி பென்னே மேட்டமதரவ வெவு தெதா சாரசியாக பிரதிசாஸ்கரணே கிரிமிய வெடசடானி சமாரம்பேத அது ஜனாதிபதி மைத்ரிபால சிரிசேன மெத்துமாத்தின் சிதுவுனே மின்னேரிய ஹிங்குராக்கோட பிரதேசியே சந்தன பொக்குன வெவே பிரதிசாஸ்கரண கட்டியது ஆரம்ப கரமின் மே வியாபுத்தி துள்ள பலாபுருத்து வண்ணே குவிஜனதாவகே ஆர்த்திகே சக்திமக் கிரிம வகேம ரட்டே நிஷ்பாதனேட ஜாதிக ஆர்த்திகேட்ட குஷ்கர்மாந்தேட்ட அலுத் பணக் அலு சக்தியக் தீல மே வியாபுத்தி துள்ள நிஷ்பாதனே வெடிக்கல்லாம் கோவிஜனதாவன் அவச்ச ஆதாயம் பரதனே கல்ல வேவுட்டிக ஆரக்ஷாகரகன வேவுட்டிக பிரதிசாஸ்கரனே கல்ல பரிசரைய ஆரக்ஷாகரகன ரட்டட்ட அதுதாவசட்ட வகேம் ஹெட்டதாவசட்ட வடா வட்டினா காரியக் இடுகிரியமாய் அப்பிட அவச்ச மினிசுண்ட யாப்பாத் ஜீவன தத்தையக் எதிகரலதேன்னாய் இன்வெஸ்ட் ஸ்ரீலங்கா சமுழுவட்டு சகபாகியவு அக்ரமாத்ய ரணில் விக்ரமசிங்க மகதா எஹி பிரதான தேசனைய அது பவத்மனு லபுவா எஹி ஸ்ரீலங்காவே வத்மன் ஆர்த்திக தத்துவே சக இதிரி பிரவணதா பிலிபந்த அக்ரமாத்வரையா தீர்கலிச பெஹதிலி கலா ஸ்ரீலங்கா is on the path of becoming an attractive place for business in South Asia. லோகே வேகின்ம வர்தினைவன கலாப்பயாக்வன தகுன்வாச்சியானு கலாப்பே வியாப்பார சந்த ஹாகரஷ்வினே ச்தானையாக பவட ச்ருலங்காவு மேவன விட பத்துமின் திபெனவா தெதாஸ் தாட வாசரே மெதபாகேவன விட நவ வியாப்பாரயாக லியாபாதின்சுகிரிம சந்தாக கதவன காலைய தினையசிட எக்தினையாக் இடமாக் சப்பயாகினேம் தேபல லியாபாதின்சு கிரிம சந்தாக கதவன காலைய தின பணாஸ் எக்கேசிட விசி ஹயதாக்குவா ஹரி அடக்கின் அடுகிரிமடாத் எம கிரமவேதே பேவர நவேசிட தெகதாக்குவா அடுகிரிமடாத் ஹக்கியுனா பசுகி ஆயவைய துலின் எக்தாஸ் தேசியகட வெடி பகண்ட சங்கியாவக ஆரக்ஷன பது இவத்கிரிமடாத் இதிரிய தெதாஸ் தாட வசரே சா தெதாஸ் தானவை வசரேதி இவத்கிரிமடாத் அப்பி கட்டித்து கரவின் சிடினவா தவத் த்விபார்ஷிய விலந்தகியசும் திகாக் எதிகரகனிமட அப்பி அபேக்ஷா கரணவா இந்தியாவ சமக தேனட பவத்னா நிதாஸ் விலந்த கிவுசும சக்திமாத் கரண ஆர்த்திக சா தாக்ஷனிக சாயகுதா கிவுசும சீனே சமக அச்சம் தபன விஸ்திருண்ண நிதாஸ் விலந்த கிவுசும எம கிவுசும் சக்திமாத் மென்ம ஸ்தாவர ஆர்த்தியா குட்னகி மகரா ஸ்ரீலங்காவ வியாபார சந்தா ஆகர்ஷணே ஸ்தானியக் பவட பத்கிரிமட அப்ப கட்டியது கரணவா பெர்பெச்சுவல் ட்ரெஷரி சமாகமே ஹிமிகாரு அர்ஜுன் அலோசியஸ் சஹா எஹி பிரதான விதாயக நிர்தாரி கசுன் பலிசேன மே மாச 15 வனதா தக்வா யாழி ரிமாண்ட் பாரேட பத்கன லெச கொழம்பு கொட்டுவ மகேஸ்ட்ராத் லங்கா ஜெயரத்ன மினவிய அது நியோக கலா எதால நடுவ அது கெந்தவு அவஸ்தாவேதி
දෙදහස් පහළ වර්ෂයේ පෙබරවාරි මස 27 වනදා සිදු වූ ශ්‍රී ලංකා මහ බැංකුව විසින් භාණ්ඩාගාර බැඳුම් කර නිකුත් කිරීමේදී සිදු වූ ඇතැයි කියන වංචාව සම්බන්ධයෙන් අත්අඩංගුවට ගෙන ඇති පර්පචුවල් ට්‍රෙෂරිස් පුද්ගලික සමාගමේ හිමිකරු අර්ජුන් ඇලෝෂියස් සහ එම සමාගමේ ප්‍රධාන විධායක නිලධාරී කසුන් පලිසේන යන අය මාර්තු 15 වනදා තෙක් තවදුරටත් රක්ෂිත බන්ධනාගාරගත කිරීමට කොළඹ කොටුව මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙන් වියදම් නියෝග කළා. නඩුවේ පළමු සැකකරු ලෙසට නම් කර ඇති හිටපු මහ බැංකු අධිපති අර්ජුන් මහේන්ද්‍රන් වෙත මාර්තු 8 වනදා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත පෙනී සිටින ලෙසට නියම කරමින් නිකුත් කළ නොතීසි බහර දීමට නොහැකි වූ බව නීතිපතිවරයා අද අධිකරණයට දැන්වුවා. DHL කුරියර් සේවාව මෙම නොතීසි බහර දීමට ගියද ඔහු සිංගප්පූරුවේ ලිපින නැමැති බවට වාර්තා වූ බවද නීතිපතිවරයා අධිකරණයට දැනුම් දුන්නා. මේ අතර අර්ජුන් ඇලෝෂියස්ට සමය රෝගයක් සහ මුත්‍රාශය රෝගයක් වැළඳ ඇති බැවින් ඔහු බන්ධනාගාරයේ රෝහල වෙත යොමු කරන ලෙසට විත්ති පාර්ශ්වයේ නීතිඥවරයා ඉල්ලා සිටියා. ඒ මොහොතේදී එවැනි නියෝගයක් කළ නොහැකි බවත් රෝගී තත්ත්වය පිළිබඳව බන්ධනාගාර අධිකාරීවරයාගේ අවධානය යොමු කිරීමටද මහේස්ත්‍රාත්වරිය මෙහිදී උපදෙස් ලබා දුන්නා. සැකකරුවන්ට එරෙහිව පොදු දේපළ පනත යටතේ චෝදන එල්ල වී ඇති බැවින් ඔවුන් අපමත මුදා හැරීමට තරම් සුවිශේෂී කරුණු අධිකරණයේ අනාවරණය නොවන බව මීට පෙර මහේස්ත්‍රාත්වරිය විත්තියේ නීතිඥවරුන්ට දැනුම් දුන්නා. සීට 25ක කාන්තා නියෝජනයේ අවශ්‍ය බව අමාත්‍ය ෆයිසල් මුස්තෆා මහතා පවසනවා. එයද රාජකීය මැතිපෙන ලේකම් කාර්යාලයේ පැවති සංවාදයකින් අනුතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින් 125ක කාන්තා නියෝජනය සම්බන්ධයෙන් රටේ නොයෙක් නොයෙක් මත ඉදිරිපත් වී සිටියා. ඒ වගේම මැතිවරණ කොමිසම් සභාව දේශපාලන පක්ෂවලට කාන්තාවන් නම් කරන්න කියලා ඉල්ලීමක් කළා තිබ්බා. ඒ ඉල්ලීම සමහර උදවිය විකෘති කළා කිව්වා ඒ අනිවාර්ය නැහැ කියලා. අද අපි මැතිවරණ කොමිසම් සභාවත් එක්ක සාකච්ඡා කරා. නිශ්චිත කාන්තා සංඛ්‍යාව ඒ දේශපාලන පක්ෂ ඉදිරිපත් නොකළා නම් ඒ පක්ෂවල ගැසට් කිරීමක් සිදු වෙන්නේ නැහැ කියන එක මැතිවරණ කොමිසම් සභාව අපට දැනුවත් කරා. ඒ නිසා දේශපාලන පක්ෂ විශාල වගකීමක් තියෙනවා. ඒ පක්ෂවලට නම් කළ යුතු කාන්තාවන් නම් කරන්න. ඒ කාන්තාවන් නම් කරේ නැත්නම් මැතිවරණ කොමිසම් සභාව ඒ දේශපාලන පක්ෂවල මන්ත්‍රීදුර ගැසට් නොකරන බව අපට දැනුවත් කළා තියෙනවා. ඒ නිසා මා සියලුම දේශපාලන පක්ෂවලින් ඉල්ලා සිටිනවා මේ කාන්තා නියෝජනය ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් අද ප්‍රජාතන්ත්‍රවාදී අපි සියලු දෙනාම ඡන්දෙ දුන්නා. ඒ ජනවරම අනුව අපි කටයුතු කළ යුතුයි. ඒ නිසා දැන් පත්වන පළාත් ආයතනවල 125ක කාන්තා නියෝජනය අනිවාර්යයි. ඒ නිසා දේශපාලන පක්ෂට කාන්තා නියෝජනය නම් නොකිරීමට කිසිම නෛතික අවස්ථාවක් නැහැ කියන එක මම මේ අවස්ථාවේ වගකීමෙන් ප්‍රකාශ කරනවා. ජාතික සුවසේවා ප්‍රදර්ශනයේ අමාත්‍ය රාජිත සේනරත් මහතාගේ ප්‍රධානත්වයෙන් අද පෙරවරුවේ ආරම්භ වුණා. ඒ බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේදී මෙම අවස්ථාවට ඉන්දියාවේ ශ්‍රී ලංකා මහකොමසාරිස් තරංජිත් සින් සන්දු මහතා, ලෝක සෞඛ්‍ය සංවිධානයේ ශ්‍රී ලංකා නේවාසික නියෝජිත වෛද්‍ය රාසියා ෆෙන්සි මහත්මිය, සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ, නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්වරුන් සහ අධ්‍යක්ෂවරුන් ඇතුළු විශාල පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. I'm happy to be here this morning. මම ඉතාමත් සතුට වෙනවා. ශ්‍රී ලංකාවේ පැවැත්වෙන දැවැන්තම වෛද්‍ය හා සෞඛ්‍ය සේවා ප්‍රදර්ශනයේ වන ජාතික සුවසේවා ප්‍රදර්ශනයට සහභාගී වීමට ලැබීම ගැන අපි වගකීම් යුතුන් විදිහට සහ රජයක් ලෙස රටේ සෞඛ්‍ය මට්ටම හොඳින් පවත්වාගෙන යාමට ක්‍රියා කළ යුතුයි. ශ්‍රී ලංකාවේ සෞඛ්‍ය ශාස්ත්‍රයේ පෙර සිටම පැවතුනේ ඉතා දියුණු මට්ටමකයි. අද වන විටත් ශ්‍රී ලංකාවේ සෞඛ්‍ය ශාස්ත්‍රයේ ලෝකයේ දියුණු රටවල් සමග සැසඳීමේදී හොඳ මට්ටමක පවතින බවට කිසිදු සැකයක් මතුවෙන්නේ නැහැ. Minister Rajita here can be proud of Sri Lanka's achievements in the field of health sector. සමහරව අහනවා යහපාලනේ මොනවද කරේ කියලා. මේ එක දෙයක් කරමු. යහපාලනේ කියන්නේ මුදල් මත රඳා පැවතීම නෙවෙයි. අද මේ වෙනකොට මුළු ලෝකයේම අපේ සෞඛ්‍ය සේවය ගැන විශාල උනන්දුවක්, විශාල පිළිගැනීමකට ලක් වෙලා තිබෙනවා. ලෝක සෞඛ්‍ය සංවිධානය, ලෝක බැංකුව, එක්සත් ජාතීන්ගේ සංවිධානය. එන සැප්තැම්බර් මාසයේ තියෙන එක්සත් ජාතීන්ගේ සංවිධානයේ සැසිවාරය. ඒ සැසිවාරයේදී බෝනෝන රෝග පිළිබඳව එක්සත් ජාතීන්ගේ සැසිවාරයේ සම සභාපති ධූරය පිරිනමන දින ශ්‍රී ලංකාව. ලෝකයේ රටවල් 3ක 4ක නායකයෝ සම්බන්ධ වෙන්නේ එයින් එක් රටක් විදියට අපි පිළි අරගෙන ඉන්නේ. මේක තමයි අපි ලබා ගත්ත වූ ජයග්‍රහණ. කොළඹ මුණුපිටිය ගංගාරාම විහාරස්ථානයේ නවම් මහා පෙරහැර මංගල්‍ය සාර්ථක ලෙස යෙදින නිමාවටපත් වුණා. 40 වන වරට පැවති නවම් මහා පෙරහැර මංගල්‍ය සමස්ත ශ්‍රී ලාංකිකයින්ට සහ විදේශ රටවල වෙසෙන ජනතාවට දැක බලා ගැනීමේ අවස්ථාව උදා කර දෙමින් සිතිරිවි අප පෙරහැර මංගල්‍ය සජීව ලෙස විකාශය කරනු ලැබුවා. මුණුපිටිය ගංගාරාම විහාරස්ථානයේ වාර්ෂිකව පවත්වනු ලබන නවම් මහා පෙරහැර මංගල්‍ය අති සාර්ථක ලෙස ඊයේ දින නිමාවට පත් වුණා. 40 වන වරටත් සංවිධානය කර තිබූ මෙවර පෙරහැර මංගල්‍ය
පෙබරවාරි මස 28 වන දින ප්‍රථම දිනය සඳහා වීදි සංචාරයේ කිරීම ආරම්භ කළා. සදාතුක කරඬුන් වහන්සේ මංගලහස්ති රාජයා මත තැන්පත් කිරීම අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ප්‍රමුඛ මැති ඇමතිතුරුන්ගේ ප්‍රධානත්වයෙන් සිදු වුණා. ඊයේ දින නවම් මහා පෙරහැර මංගල්‍යයේ අවසන් පෙරහැර වීදි සංචාරයේ කරනු ලැබුවා. ගංගාරාම විහාරාධිපති පූජ්‍ය ගලබොඩ ජානීස්වර ගරු ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ පූර්ණ මග පෙන්වීම නායකත්වයේ සහ මෙහෙයවීම යටතේ ඊයේ දින පැවති අවසන් මහා පෙරහරේ සදාතුක කරඬුන් වහන්සේ තැන්පත් කිරීම රජයේ මැති ඇමතිවරුන්ගේ ප්‍රධානත්වයෙන් සහ මහා සංඝරත්නයේ ආශිර්වාදය මත සිදු වුණා. ඉන් අනතුරුව උඩරට පහතරට සංස්කෘතිකාංග මෙන්ම වර්තමානය තුළ එක් වූ නව සංස්කෘතිකාංග සහ අතීතයේ පෙරහර මංගල්‍ය වර්ණවත් කළ සංස්කෘතිකාංග රැසකින් වර්ණවත් වූ කොළඹ හුණුපිටිය ගංගාරාම විහාරස්ථානයේ නවම් මහා පෙරහර වීදි සංචාරය කරනු ලැබුවා. දෙස් විදෙස් සංචාරකින් විශාල පිරිසකගේ සහභාගීත්වයක් මෙවර දක්නට ලැබුණා. මේ මගින් තමයි අපිට සෞභාග්‍ය සහ අපේ රටේ සාමය සතුට සහ යහපත් පැවැත්ම ක්‍රියාත්මක වෙන්නේ. ඒක තමයි මේ සදාතුක කරඬු වැඩමවීම සංකේතවත් කරන්නේ. ඒ වගේ ස්වකීය ශ්‍රී ලාංකීය ජනතාවට ලොව සෙසු රටවල ජීවත් වන ජනතාවට කොළඹ හුණුපිටිය ගංගාරාම විහාරස්ථානයේ නවම් මහා පෙරහැර මංගල්‍ය සියසින්ම සජීවී ලෙස දැකබලා ගැනීමේ අවස්ථාව වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලයේ සියත ටීවී අප විසින් උදා කර දුන්නේ පෙරහැර මංගල්‍ය සජීවී ලෙස විකාශය කරමින්. රේඩියෝ ඉතිහාසයේ නව පෙරළියක් සිදු කළ සියත FM සිය ආදරණීය අසන්නන් වෙනුවෙන් දියත් කළ සුවිශේෂී වැඩසටහනක් බවට ගොඩයන ලක්ෂ්‍යය පත් වුණා. රුපියල් ලක්ෂයක් දක්වා උපරිම මුදලක් දිනා ගැනීමේ අවස්ථාව මෙම වැඩසටහන හරහා සියත අසන්නන්ට ලබා දුන් අතර ඉන් ජයග්‍රහණය කළ ලක්ෂපතිනියන් දෙදෙනෙක් හා රුපියල් දසදහස් බැගින් දිනු ජයග්‍රහිකාවන් 15 දෙනෙකු අද සිය මුදල් ත්‍යාගයන් ලබා ගත්තා. සිංහල දමිල සහ ඉංග්‍රීසි යන භාෂා ත්‍රිත්වයෙන්ම රූපවාහිනී සහ ගුවන්විදුලි මාධ්‍ය ආයතන හයකින් සමන්විත වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලයේ සියත FM නාලිකාව පසුගිය කෙටි කාලය තුළ දැවැන්ත ප්‍රගතියක් අත්පත් කරගත්තා. රේඩියෝ කලාවේ නව මානයන් සොයා ගිය සියත FM සිය ලක්ෂ සංඛ්‍යාත ශ්‍රාවක ජනතාවට නැවුම් වූ යමක් සෑම මොහොතකම ලබා දෙන්නට කටයුතු කළා. එහි තවත් සුවිශේෂී සංදිස්ථානයක් බවට පත්ුනේ සියත ගොඩයන ලක්ෂ්‍යයේ වැඩසටහනයි. ඔබේ වාසනාව අනුව මේ ලියුම් කවරය තුළ තියෙනවා රුපියල් ලක්ෂේ. සියත ගොඩයන ලක්ෂය කියලා කියන්නේ ලෝකයේ ඇහැට පේන කනට ඇහෙන පළමුවැනිම රේඩියෝ සෙල්ලම. ගුඩ් මෝනින් විත් අරවින්ද් ඇන් ආශ්චර්යා, හොට් ඇන් ස්පයිසි විත් කොච්චි සහ නිකමට වගේ වැඩසටහන් අතරතුරදී දවසකට තුන්වරක් ගොඩයන ලක්ෂය සඳහා තරඟ වදින්නට සියත FM ශ්‍රාවකීන්ට අවස්ථාව ලබා දුන්නා. සියත ගොඩයන ලක්ෂයේ සුපිරි ජයග්‍රාහකින්ගේ ත්‍යාග ප්‍රධානෝත්සවයේ පළවෙනි වටේ මුදල් ප්‍රදානය අද දින පැවැත්වුණා. ඒ සියත ටීවී වින්ස කාර්යපිරුම මැදිරියේදී වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලයේ ප්‍රධාන විධායක නිලධාරී අජා සෆීක් මහතා, වත්මන් සියත FM නාලිකාවේ උපදේශක අරවින්ද ලොකුගේ මහතා, සියත FM අලවියංශයේ ප්‍රධානි ලක්ෂන් සමරසිංහ මහතා සහ සියත FM නාලිකාවේ නිවේදක නිවේදිකාවන් ඇතුළු විශාල පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. ප්‍රථම අධියරේදී ලක්ෂපතියන් 3 දෙනෙකුට සහ දස දහස්පතියන් 15 දෙනෙකුට ජයග්‍රාහී මුදල් ත්‍යාග ලබා දුන්නා. ගම්පුල දිනුෂ්කා පහළගේ, පානදුර තිලක්ෂි මෙන්ඩිස් සහ තිස්සමහාරාමේ MT දිල්රොක්ෂි රුපියල් ලක්ෂය ත්‍යාග දිනාගත්තා. අනිකුත් ජයග්‍රාහකින් සියලු දෙනාටම නුදුරේදීම ඔවුන්ට හිමේ ජයග්‍රාහී ත්‍යාග මුදල් ලබා දීමට සියත කලමනාකාරීත්වය සූදානම්. මුදල් ත්‍යාග දිනාගත් සැමට සියත ටීවී අපගේ උණුසුම් සුබ පැතුම්. මට අද ඒ සල්ලි ලැබුණා සියත FM එක හැමදාමත් මේ වගේ ප්‍රෝග්‍රෑම් කරන්න කියලා මම සුබ පතනවා. දිවින ආසන්නයේ පවතින තරංගාකාර කැළඹිලි ස්වභාවය හේතුවෙන් දිවින පුරා තවදුරටත් වැසි බලාපොරොත්තු වෙහි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. දිවයිනේ මේ දිනවල පවතින්නේ එකිනෙකට වෙනස් වූ කාලගුණික තත්ත්වයන්.
දිවයිනේ ඇතැම් ප්‍රදේශවලට වියලි කාලගුණ තත්ත්වයක්ද ඇතැම් ප්‍රදේශවලට ශීත කාලගුණ තත්ත්වයක්ද ඇතැම් ප්‍රදේශවලට වැසි කාලගුණ තත්ත්වයක්ද පවතිනවා කෙසේ වෙතත් කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළේ අද දිනේදී දිවයිනේ ඇතැම් ප්‍රදේශවලට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි බවයි දිවයිනේ නැගෙනහිර ඌව මධ්‍යම සහ උතුරු මැද පළාත්වල හම්බන්තොට දිස්ත්‍රික්කයේ විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි. සෙසු ප්‍රදේශවල තැනින් තැන විශේෂයෙන්ම සවස් කාලයේදී වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි. බස්නාහිර නැගෙනහිර ඌව මධ්‍යම දකුණ සහ සබරගමු පළාත්වලත් පොළොන්නරුව දිස්ත්‍රික්කයේ සමහර ස්ථානවල මිලිමීටර 100 ඉක්ම වූ වැසි ඇතිවිය හැකි. දිවයිනේ උතුරු මැද සහ වයඹ පළාත්වලත් හම්බන්තොට දිස්ත්‍රික්කයේ විටින් විට හමන පැයට කිලෝමීටර 40 දක්වා තරමක් තද සුළං බලාපොරොත්තු විය හැකි. මේ අතර අයහපත් කාලගුණ තත්වයේ හේතුවෙන් දිස්ත්‍රික්ක 11ක පවුල් 110576කට අයත් පුද්ගලයන් 357507 පීඩාවටපත්ව සිටින බව ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ සඳහන් කළා. මෙම පිරිසෙන් දිස්ත්‍රික්ක 6කට අයත් පවුල් 110481කට අයත් පුද්ගලයන් 357144 පානීය ජල හිඟයකට මුහුණ දී සිටිනවා. ඔබ නැවතත් සියත ප්‍රවෘත්ති සමගින් ඉන්දියා නිදහස් සටනේ පුරෝගාමියෙකු වූ මහත්මා ගාන්ධි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ පිළිබඳ ලියූ ලිපියක් ඇමරිකාවේදී අලෙවි කිරීමට සූදානම් වන බව වාර්තා වනවා. එම පුවත ඇතුළු තවත් විදෙස් පුවත් කිහිපයක් වෙතයි දැන් ලොවට පුවත් තුළින් අවධානය. ඉන්දියා නිදහස් සටනේ පුරෝගාමියක වූ මහත්මා ගාන්ධි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ පිළිබඳ ලියූ ලිපියක් ඇමරිකාවේදී අලෙවි කිරීමට සූදානම් වනවා. 1926 වසරේ අප්‍රේල් 6 වනදා මහත්මා ගාන්ධි විසින් අත්සන් කර ඇති ලිපිය ලියා ඇත්තේ එවකට ඇමරිකාවේ විසූ පූජකවරයෙකු වන මිල්ටන් නිව්බෙරි වෙතටයි. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මනුෂ්‍ය වර්ගයාගේ විශිෂ්ටතම ගුරුවරයෙකු ලෙසට එම ලිපිය මගින් පෙන්වා දී ඇති බවයි සඳහන් වන්නේ. වටිනාකමකින් යුත් පැරණි භාණ්ඩ එක්රස් කරන පෙන්සිල්වේනියාවේ පුද්ගලික සතුව තිබූ මෙම ලිපිය ඇමරිකානු ඩොලර් 50,000ක මුදලකට අලෙවි කිරීමට සැලසුම් කර තිබෙනවා. ජාතිය පියා ලෙසටද ඉන්දියාවේ හැඳින්වෙන මහත්මා ගාන්ධි හින්දු භක්තිකයෙක්. කිතු දහම පිළිබඳ පළපු වාර්තාවක අධ්‍යයනය කරන ලෙසට ඇමරිකාවේ පූජක මිල්ටන් නීබෙරි විසින් එවන ලද ලිපියකට පිළිතුරු වශයෙන් මහත්මා ගාන්ධිතුමා විසින් අදාළ ලිපිය ලියා ඇත්තේ. වෙනසුවලාවේ ජනාධිපතිවරණය පැවැත්වෙන දිනේ කල් දමාති වෙනපා ජනාධිපතිවරණය පැවැත්වීමට නියමිතව තිබුණේ ලබන මාසයේ 22 වනදායි. මෙම තීරණයත් සමග ජනාධිපතිවරණය මේ මාසයේ මැද භාගයේදී පැවැත්වන බව එරට ජාතික මැතිවරණ ආයතනය නිවේදනය කළා. රජය සහ විරුද්ධ පක්ෂ කිහිපයක් අතර පැවති එකඟතාවයකින් පසුවයි මෙම තීරණයට එළඹ තිබෙන්නේ. වෙනසුවලාවේ වත්මන් ජනාධිපති නිකලස් මාදුරෝ මෙවරත් ජනාධිපතිවරණය ඉදිරිපත් වීමට නියමිතයි. සිරියාවේ යුද කැටුම්වලදී තුර්ක හමුදා සෙබළුන් 8 දෙනෙකු ජීවිතක්ෂයට පත් වුණා. සිරියාවේ උතුරු දිග අෆ්රින් ප්‍රදේශයේ ගැටුම් හටගත්තේ. කුරුදු සටන්කාමින් සමග ඇති වූ මෙම ගැටුම් වලින් තුර්ක හමුදා සමාජිකයන් 13 දෙනෙකු තුවාල ලැබුවා. ඉන් කිහිප දෙනෙකුගේ තත්ත්වය බරපතල බවයි වාර්තා වන්නේ. මේ අතර සිරියාවේ ගුහුටා නගරයේ තත්ත්වය සම්බන්ධයෙන් විවාදයක් පැවැත්වීමට එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලයේ සූදානම් වී සිටිනවා. සිරියානු හමුදා පසුගිය 18 වනදා සිට ඩැමස්කස් නගරයේ අසල පිහිටි ත්‍රස්තවාදී ඉලක්ක වෙත එල්ල කළ ප්‍රහාර වලින් පුද්ගලයන් 600කට ආසන පිරිසක් ජීවිතක්ෂයට පත් වුණා. පවතින ගැටුම්කාරී තත්ත්වය හේතුවෙන් පුද්ගලයන් 104කට ආසන පිරිසක් අවතැන් වැති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. කාම්පෝචි අග්‍රාමාත්‍ය හුන් සෙන් විසින් එරට ප්‍රධාන හමුදා නිලයකට ඔහුගේ වැඩිමහල් පුත්‍රයා පත් කර තිබෙනවා. තම බලය තහවුරු කර ගැනීම අරමුණෙන් අග්‍රාමාත්‍යවරයා මෙලෙස තම පවුලේ සමාජිකයන් ආරක්ෂක සේවයේ ප්‍රධාන තනතුරු වලට පත් කරන බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. පසුගිය දෙසැම්බර් මාසයේ කාම්බෝජ අග්‍රාමාත්‍ය හුන් සෙන්ගේ බෑනනුවන් එරට නියෝජ්‍ය ජාතික පොලිස් ප්‍රධානය වශයෙන්ද බාල පුත්‍රයා යුද හමුදාවේ කර්නල්වරයෙකු වශයෙන්ද ඔහු විසින් පත් කළා. යුරෝපීය රටවල් රැසකට මේ දිනවලදී ශීත කාලගුණ තත්ත්වයක් බලපා තිබෙනවා. එම කාලගුණයේ හේතුවෙන් පුද්ගලයන් 55 දෙනෙකු මේ වන විට ජීවිතක්ෂයට පත්ව ඇති බවත් සඳහන්. මේ දිනවල යුරෝපයට බලපා ඇති අධික හිමපතනය හේතුවෙන් එරට දෛනික කටයුතු වලට විශාල බලපෑම් එල්ල වී තිබෙනවා. එරට මහමාර්ග සහ දුම්රිය මාර්ග රැසක් හිමපතනයත් සමග අවහිර වීමෙන් ගමනාගමන කටයුතු වලට දැඩි බලපෑම් එල්ල වී ඇති බවත් සඳහන්. මේ අතර ඊයේ දිනේදී හිමපතනයත් සමග රියදුරන් 300කට අධික පිරිසකට පැය 17ක කාලයක් ස්කොට්ලන්තයේ අධිවේගී මාර්ගයක රැඳී සිටීමට සිදු වූ බවත් සඳහන්. එමෙන්ම එරට පාසල් රැසක් වසා දමා ඇති අතර ස්විස්තරලන්තයේ ජිනීවා නුවර ගුවන් තොටුපළේ ගුවන් ගමන් වාර 100කට අධික ප්‍රමාණයක් අවලංගු කර තිබෙනවා. එම ගුවන් තොටුපළ බලධාරීන් ප්‍රකාශ කළේ ඊයේ සවස වන විට ගුවන් ගමන් යළි යථා තත්ත්වයට පත් කළ හැකි බවයි. එහෙත් මේ වන විට පවතින කාලගුණ තත්ත්වය හේතුවෙන් එය යථා තත්ත්වයට පත් කිරීමට නොහැකි වී ඇති බවයි ඔවුන් ප්‍රකාශ කර ඇත්තේ. එරට කාලගුණ
රක්ෂා දෙපාර්තමේන්තුව සඳහන් කළේ සයිබීරියාවේ සිට හමුවගෙන සීත සුළඟත් සමග යුරෝපය පුරා රටවල් රැසකට වසර කිහිපයකට පසු බලපෑ දරුණුතම සීතකාල ගුණය මෙය බවයි. එමෙන්ම ඔවුන් වැඩිදුරටත් ප්‍රකාශ කර ඇත්තේ එම සුලිකුණාටුව හැමීමටද නියමිත අතර ප්‍රදේශ කිහිපයකට රතු නිවේදන ද නිකුත් කර ඇති බවයි. මෙම හිමපතනය සයිබීරියානු වලසා නැගිනහිරිනා මුර්ගය ආදී නම් වලින් හඳුන්වා ඇති බවත් සඳහන්. සියත ප්‍රධාන පුවත් විකාශය නිමාවට පත්වෙනවා. දවස නුසුම් කළ තවත් පුවත් දැනගැනීමට පිවිසෙන්න www.siyathanews.lk වෙබ් අඩවිය වෙත. යළිතවම හෙට උදෑසන 6ට ඔබට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.